ඉතින් මම මේ වීඩියෝ ගේම් බලාපොරොත්තු වෙන්නේ උසස් පෙළ ඉංජිනේරින් ටෙක්නොලොජි වල එයාලට තියෙන ඔටෝමොබයිල් ගැන පාඩම්. ඉතින් මේ පාඩම් වල මෝටර් සයිකල් ඉංජිනේරින් ගැන කිසිම තැනක නැහැ. ඉතින් මම මේකේ බලාපොරොත්තු වෙන්නේ එයාලට ඒ දැනුම ලබා දෙන්න. ඉතින් මම මුලින්ම මේවාගේ කියන්නේ ප්‍රොෆෙෂනල් මැකැනික් කෙනෙක් හැටියට එයාලා දැනගන්න ඕනේ සේෆ්ටි ගැන. මම කියන්නේ රිපෙයාරිස්ට් කෙනෙක් විදිහට කොහොමද එයාලගේ ආරක්ෂාව තමන්ම සලසගන්නේ කියන එක. ඉතින් අපි මෝටර් සයිකලයක් පදිනකොට පාරේ ඇක්සිඩන්ට් වෙන්න පුළුවන්. ඒ වගේම හරියට නොදැන සේෆ්ටි ගැන නොදැන මෝටර් සයිකලයක් රිපෙයාර් කරන්න ගියොත් එතනත් අනතුරක් වෙන්න පුළුවන්. ඉතින් අපි ප්‍රොෆෙෂනල් මැකැනික් කෙනෙක් හැටියට කොහොමද තමන්ගේ ආරක්ෂාව තමන්ම සලසගන්න කියන එක ගැන අපි මේ වීඩියෝ එකෙන් බලමු. ඉතින් මම මුලින්ම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඇස්බෙස්ටස් ගැන. හරි. අපි ඇස්බෙස්ටස් ගැන කතා කරොත් ඇස්බෙස්ටස් අපි ගෙවල් වලත් තියෙනවා. ඇස්බෙස්ටස් ගෙවල් වල මොනවද තියෙන්නේ? ගෙවල් වල වහල වල තියෙනවා. ඒ වගේම සීලින් ෂීට් වල තියෙනවා. ඉතින් මේ අපි අහලා තියෙනවා මොකද්ද? මේ ඇස්බෙස්ටස් කියන්නේ ඇස්බෙස්ටස් කෙඳි පිළිකා කාරකයි කියලා අහලා තියෙනවා. ඒ වගේම දැන් අපේ ගත්තොත් මෝටර් සයිකලයක් ගත්තොත් ඉන්සියුලේටර්ස් තියෙනවා. ඒ කියන්නේ පරිවාරක ද්‍රව්‍ය. ඒ වගේ තියෙනවා ඇස්බෙස්ටස්. ඒ වගේම සීලින් වල තියෙනවා. ඒ කියන්නේ සීල් කියලා කියන්නේ අපි. ඒ කියන්නේ සීල් කරන්න මොනවා හරි පාවිච්චි කරන දේවල් වල සීල් වල තියෙනවා ඇස්බෙස්ටස්. ඒ වගේම තියෙනවා ක්ලච් වල. අපි ක්ලච් පැක් එක ගත්තොත් ක්ලච් පැක් එකේ තියෙනවා ඇස්බෙස්ටස්. ඉතින් ඊට පස්සේ ගත්තොත් බ්‍රේක් පෑඩ් ගත්තොත් ඒ වගේ ඒවා තියෙනවා මෙවුවා ඇස්බෙස්ටස්. ඒ වගේම ගෑස්කට් වල තියෙනවා. ඊට පස්සේ ලයිනින් වල තියෙනවා. ඉතින් මේ වගේ තව කම්පෝනන්ට් වලට මේ ඇස්බෙස්ටස් යූස් වෙලා තියෙනවා. සමහර ඒවා තියෙනවා කවුලින් වලට තියෙනවා ඇස්බෙස්ටස්. ඉතින් මේ වගේ ඇස්බෙස්ටස් පිළිකාකාරක හින්දා දැන් මේ වගේ හැදෙන කුඩු එකක් තියෙනවා. ඒ කියන්නේ දිරල හැදෙන. ඉතින් මේ කුඩු එක අපි රිපෙයාර් කරනකොට මේ යූස් කරොත් ඒ කියන්නේ අපේ ඒ කියන්නේ ශ්වසන පද්ධතියට ඇතුළු වුණොත් මේක පිළිකාවලට එන්න පුළුවන්. ඉතින් අපි මේ වගේ දේවල් වල මොකක් හරි බ්‍රේක් පෑඩ් එකක් අපි රිප්ලේස් කරනකොට, රිපෙයාර් එකක් කරනකොට, ඊට පස්සේ ගෑස්කට් එකක් මාරු කරනකොට අපි මේවට ග්ලව්ස් වර්ග, ඊට පස්සේ මාස්ක් යූස් කරන්න ඕනේ. ඉතින් ඒවා යූස් කරේ නැති වුණොත් අපේ ශ්වසන පද්ධතිය දියොත් අපේ සමහර විට කෙටි කාලීනව ආබාධයක් නැති වෙන්න පුළුවන්. නමුත් දීර්ඝ කාලීනව පිළිකාවලට වගේ එන්න පුළුවන්. ඉතින් මේ දේවල් මම මතක් කරනවා. ඊට පස්සේ සමහර ආසාත්මිකතා ඇති වෙන්න පුළුවන්. ඒ වගේ ඇස්බෙස්ටස් වල වගේ ගියොත් එහෙම සමහර ඒ කියන්නේ ඒවා ක්ලීන් කරන්න යනකොට අපේ නහයට යන්න පුළුවන්. අපි ගොඩක් වෙලාවට ක්ලීන් කරන්න යනකොට අපි පාවිච්චි කරන්නේ එයා ගන්න එක ඒ වගේ දේවල් වල. ඉතින් එයා ගන්න එකෙන් ඒවා ඇවිස්සෙනවා. ඉතින් එහෙම වුණාම අපේ ශ්වසන පද්ධතියට පහසුවෙන්ම යන්න පුළුවන්. ඉතින් ඔයාලට ඒවෙන් ආරක්ෂා වෙන්න කියලා කියන ගම මම ඊළඟ මාතෘකාවට යනවා. ඊළඟ මාතෘකාව මම යොදාගත්තේ ගිනි ගැන. ඉතින් ගිනි ගැන කතා කරොත් මොනවද ගිනි තියෙන්නේ? අපි ගිනි දෙන්නත් පුළුවන් නේ. නෑ මේ ඒ ගිනි නෙමෙයි කතා කරන්නේ. මේ අපි දැන් ගත්තොත් මෝටර් සයිකලයක් ගත්තොත් මෝටර් සයිකලේ තියෙනවා පෙට්‍රල් ටැංකියක්. ඉතින් මේ පෙට්‍රල් ටැංකියේ පෙට්‍රල් වාෂ්ප වෙනවා. ඉතින් අපි මොකක් හරි පෙට්‍රල් ඒ කියන්නේ අපේ ෆුයිල් සිස්ටම් එකේ වගේ රිපෙයාර් එකකට ගියොත් අපිට රිස්ක් එකක් තියෙනවා මේක ගිනි ගන්න. මොකද සමහර වෙලාවට අපි වැඩ කරන්නේ රත් වෙච්ච එන්ජිමක් තියෙන මෝටර් සයිකලයක වෙන්න පුළුවන්. නැත්නම් කෝල්ඩ් එකක් තියෙන එක මොකක් හරි ඉලෙක්ට්‍රික් ෂෝට් එකක් තියෙන බයික් එකක් වෙන්න පුළුවන්. ඉතින් මේ බයික් එකක් එහෙම රිපෙයාර් කරනකොට
ෂෝට් සර්කිට් එකක් આવොත් ඇත්තටම ෆුල් ෆ්ලේම් එකක් ඇති වෙන්න පුළුවන්. ඉතින් මෙහෙම තව දෙයක් තියෙනවා. අපි සමහර කම්පෝනන්ට් තියෙනවා මේකේ. දැන් අපි ඒ කියන්නේ වාහනේ යනවා, ඒ කියන්නේ එක දිගට හුලං සමග ඇතිල්ලීමෙන් යන්නේ. ඉතින් සමහර ස්ටිකර් වර්ග එහෙම තියෙනවා මේ ඒ වගේ අපි අත ගාලා බැලුවොත් මේ රෝම කූප වුණත් කෙලින් වෙනවා. ඒ කියන්නේ ඒකේ ස්ටැටික් ස්පාර්ක් එකක් ඇති වෙලා තියෙනවා. මේ ඉතින් මේ ස්ටැටික් ස්පාර්ක් එකත් එක්ක ඉලෙක්ට්‍රික් ෂොක් ඇති වෙන්න පුළුවන්. සම්භාවිතාවය නම් අඩුයි. නමුත් එහෙම වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ දේවල් ගැන ඒ වගේ දේවල් හරහා ස්පාර්ක් එකක් ඇති වෙන්න පුළුවන් ෆුයිල් එක. ඉතින් ඒ වගේ ඒවා ගැන අපි රිපෙයාර් එකක් යනකොට අනිවාර්යයෙන්ම බැටරි ලීඩ්ස් ඩිස්කනෙක්ට් කරන්න ඕනේ. ඊට පස්සේ මොනවා හරි පෙට්‍රල් වගේ දේවල් ස්පිලින් වෙනවා නම්, ඒ කියන්නේ වැස්සෙනවා නම් ඒවා රිපෙයාර් කරලා ඉන්න ඕනේ. හොට් එන්ජින් එකට වැටෙන්න පුළුවන්. මම මෑත කාලෙදි දැකලා තියෙනවා සමහර අලුත් ත්‍රී වීල් වල කාබියුරේටරේ තියෙන බටේ, ඒ කියන්නේ වැඩි ටික යන බටේ ඒක කෙලින්ම රත් වුණ එන්ජිම උඩටමයි වැටෙන්නේ. ඉතින් ඒ වගේ බටේ කැඩුනොත් එහෙම කෙලින්ම වැටෙනවා. ඒකේ බටේ තිබ්බොත් නම් එන්ජිමට වැටෙන්නේ නැතුව බිමට වැටෙන්න හදලා තියෙන්නේ. ඉතින් ඒ වගේ දේවල් ගිනි ගන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම අපි ගිනි නිවන උපකරණ පාවිච්චි කරන්න ඕනේ. ඒ හින්දා අපි ඒ ගැන සැලකිලිමත් වෙන්න ඕනේ. ඊට පස්සේ මම රිපෙයාරිස් කෙනෙක් ඇටියට මෝටර්සයිකල් එක එක ෆියුම්ස්, ඒ කියන්නේ අපිට ගන්ධ පිළිබඳ ගඳ සුවඳ පිළිබඳ අවධානයෙන් ඉන්න වෙනවා. ඉතින් ගඳ සුවඳ ගැන අවධානයෙන් ඉන්නකොට කතා කරන්න තියෙන දෙයක් තමයි මේ ටොසික්, ඒ කියන්නේ විෂ සහිත වායු. අපි ඇත්තටම ගත්තොත් පෙට්‍රල් වාෂ්පය වුණත් අපි සුවඳයි කිව්වට මේක ඇත්තම ටොසික්. ඒ කියන්නේ ඒක විෂයක් තියෙනවා. ඉතින් ඒ වගේම අපි තව පාවිච්චි කරනවා අපි පේන්ටින් එහෙම වගේ, ඊට පස්සේ WD-40 වගේ දේවල් නට් බ්‍රූට් කරන්න වගේ පාවිච්චි කරනවා. මේ වගේ තියෙනවා ට්‍රයික්ලෝරෝ එතිලීන් කියන සෝල්වන්ට් එක. ඉතින් මේවා ඇත්තටම විෂ සහිතයි. ඉතින් මේවා අපි මේවා එක්ක වැඩ කරනකොට දෙයක් තියෙනවා. ඒ කියන්නේ අපි ඕපන් ඒරියා එක පාවිච්චි කරන්න ඕනේ අනිවාර්යෙන්. ඉතින් මේ සෝල්වන්ට් වගේ දේවල් වල තියෙන මැනුවල් අනිවාර්යෙන් අපි කියවන්න ඕනේ කොහොමද මේවා පාවිච්චි කරන්න. ඊළඟට පේන්ට් වර්ග ගැන කතා කරොත් පේන්ටින් ගැන ඒවා තියෙන සෝල්වන්ට් වර්ග අපි හරියට පාවිච්චි කරන්න ඕනේ. ඉතින් අනිවාර්යෙන් අපි වාහනයක් ස්ටාර්ට් කරනකොට, ඒ කියන්නේ මෝටර්සයිකලයක් නම් ක්ලෝස් ඒරියා එක ස්ටාර්ට් කරන්න හොඳ නැහැ. මොකද කාබන් මොනොක්සයිඩ් වගේ වායු පිට වෙනවා. ඉතින් කාබන් මොනොක්සයිඩ් අපි දන්නවා විෂ සහිතයි, මාරාන්තිකයි. ඉතින් ඒ හින්දා අපි වාහනේ ස්ටාර්ට් කරනවා නම් මොටර්සයිකලේ අපි ඕපන් ඒරියා එක මේ රිපෙයාර් කටයුතු වගේ දේවල් කරන්න ඕනේ. ඒක ෂේඩඩ් වෙන්න පුළුවන් වහලයක් තියෙන තැනක්, ඒ වගේ දෙයකට තැනක අපි පාවිච්චි කරන්න ඕනේ. ඉතින් ඊළඟ මං යොදාගත්තා මේ බැටරිස් ගැන අනිවාර්යෙන් කතා කරන්න. බැටරිස් ගැන කතා කරොත් ඇත්තටම ලංකාව වගේ රටවල මේ බැටරි ගැන හිතනවා අඩුයි. ඉතින් මේ බැටරියෙන් ගිනි ගැනීමේ හැකියාව ඉතා වැඩි. මොකද මේ බැටරියේ තියෙන වෝල්ටේජ් එක ස්පාර්ක් වුණොත් අනිවාර්යෙන් ගිනි ගන්න පුළුවන්. මේ බැටරි වල ගත්තොත් බැටරියේ හයිඩ්‍රජන් ගෑස් එක හැදෙනවා මේ ලීඩ්ස් වල. ඉතින් ඒ කියන්නේ ලීඩ්ස් වල හැදුනහම ඒක හයි එක්ස්ප්ලෝසිව්. ඒ කියන්නේ පිපිරිලා තමයි අතරම ස්පාර්ක් වෙන්නේ. ඒ කියන්නේ ගිනි ගන්නේ.
ඒ මොකද මේ අපි කියන හයිඩ්‍රජන් වායු ස්ෆෝටනයක් සහිතව තමයි ගිනි ගන්න. ඉතින් ගත්තොත් බැටරි එක වාහනේ බැටරියේ අනිවාර්යෙන් කණු ඒ කියන්නේ ලීඩ්ස් ටික හරියට තියෙන්න ඕනේ. දැන් සමහර බැටරි අපි දැකලා තියෙනවා බැටරිය මොකක් හරි ලීඩ් එකක් බාගෙට හෙල්ලෙනවා වගේ න අපි ලිඩ් එක කපලා ආයේ මේවා වලින් ඒ කියන්නේ ඊයම් වලින් පුරවනවා. ඉතින් එහෙම පුරවුවාම වෙන්නේ ඒ වගේ බැටරි වල ලීකේජ් එකක් එතනින් වෙන්න පුළුවන්. ඉතින් එතන හයිඩ්‍රජන් වායුව හැදුනොත් ලොකු ස්පාර්ක් එකක් එක්ක ගිනි ගන්න පුළුවන්. ඉතින් මම රෙකමන්ඩ් කරන්නේ එහෙම වගේ රිපෙයාර් කරන්න දෝ අලුතෙන්ම බැටරි එකට යනවා නම් හොඳයි. ඉතින් ඊළඟට කතා කරන්න දෙනවා දැන් ප්ලග් වල වගේ ප්ලග් වල වයර් වගේ ඒවා ඒ වගේ කැප්ස් වගේ දේවල් හරියට වැහෙන්න තියෙන්න ඕනේ. මොකද ඒ තැනකින් ස්පාර්ක් එකක් ගියොත් අපිට ගිනි ගන්න පුළුවන්. ඊට පස්සේ මම ඊළඟට කතා කරනවා මේ වගේ මේ බැටරියේ තියෙන බැටරි වෝටර් ලෙවල් එක. වෝටර් ලෙවල් එක ඒ කියන්නේ ඉලෙක්ට්‍රොලයිට් එක විද්‍යුත් විච්ඡේදය හරියට අපිට ඒක තියෙන්න ඕනේ. නැත්තම් ඒ කියන්නේ අපි කියන කොරෝසිව් බැඳෙනවා කියලා. ඒ කියන්නේ හරියට නැත්තම් ධනාග්‍රේ හරි ඍණාග්‍රේ හරි අපි ලුණු බැඳෙනවා කියන්නේ ලුණු බැඳෙන්න පුළුවන්. ඉතින් මම ඒක ගැන ඉදිරි වීඩියෝ එකකදී කතා කරන්න. ඒ වගේම මේ බැටරි ගැන බැටරි රිපෙයාර් වගේ දේවල් එහෙම කරනකොට මොකක් හරි අපි ගෝගල්ස් දෙකක් වගේ පාවිච්චි කරනවා නම් හොඳයි. මොකද සමහර වෙලාවට බයික් වල නම් අඩුයි, ලොකු වාහනවල නම් පිපිරීමක් වෙන්නත් පුළුවන්. ඒ වගේම තව බැටරි දැන කතා කරන්න ඕනේ. බැටරිය අනිවාර්යයෙන්ම බයික් එකෙන් එළියට ගලවලා තමයි charge කරන්න ඕනේ. මොකද අපි charge කරනකොට H2 හැදුනොත් ඒක පිපිරෙන්න පුළුවන්. ඉතින් පිපිරුණොත් ෆුයිල් සිස්ටම් එකත් ළඟම තියෙනවා. ඒ හින්දා ලොකු ගිනි ගැනීමක් වෙන්න පුළුවන්. ඉතින් ඒ දේවල් තමයි අපිට කතා කරන්න තියෙන්නේ බැටරි ගැන. ඊට පස්සේ මට කතා කරන්න තියෙනවා මම ඊළඟට යොදාගත්තා මේ ඉලෙක්ට්‍රිසිටි ගැන. ඇත්තටම ඉලෙක්ට්‍රිසිටි ගැන කතා කරොත් ඉලෙක්ට්‍රිසිටි තමයි මෝටර් සයිකල් එක ගත්තොත් අපේ හරියට නහර පද්ධතිය වගේ. ඒ කියන්නේ නහර වලින් යන්නේ ලේ. ඒ වගේ ඒවා තමයි මේ මෝටර් සයිකල් එකේ ඉලෙක්ට්‍රිසිටි යන්නේ වයර් හානස් එක හරහා. ඉතින් මේකේ හැම තැනකටම වගේ යනවා. එන්ජිමේ ඉඳන් බැටරිය ලයිට් ඒ හැම සම්බන්ධයක්ම තියෙනවා. ඉතින් අපි ඉලෙක්ට්‍රිසිටි ගැන කතා කරොත් ඉලෙක්ට්‍රිසිටි වලින් ඇති වෙන්න පුළුවන් ස්පාර්ක්. ඉතින් මම කලිනුත් කතා කරා ෆුවල් වාෂ්පයත් එක්ක ඇති වෙන්න පුළුවන් මේ ගින්දර. ඉතින් අපි ඉතින් සේෆ්ටි ගැන සේෆ්ටි පාවිච්චි කරන්න ඕනේ හරියට. ඊට පස්සේ ඊළඟ දෙයක් තමයි අපි ඉලෙක්ට්‍රිසිටි වැඩිම ඒ කියන්නේ හයි ටෙන්ෂන් ඉලෙක්ට්‍රිසිටි එකක් තියෙන්නේ HT කොයිල් එකේ ඉඳන් ප්ලග් වලට යන තැන. ඉතින් මේ මෙතන අපි මොකක් හරි වෙලා අපි එතන අල්ලගෙන ඉන්නකොට එන්ජින් එක වගේ ක්‍රෑන්ක් කරොත් අපිට ස්පාර්ක් එකක් වදින්න පුළුවන්. ඉතින් ඒ ගැන අපි සැලකිලිමත් වෙන්න පුළුවන්. ඉතින් මේ HT යන හරි වයර් වල වගේ අපි ඒවා හොඳ ස්ටෑන්ඩඩ් ඒවා දාන්න ඕනේ. ඒවා එහෙම නැති වුණොත් අපි එළියට ඉන්සුලේටර් හරියට නැත්නම් ඒවා ඉන්සුලේෂන් ඒවා ස්පාර්ක් වෙලා ගිනි ගැනීමක් වගේ වෙන්න පුළුවන්. ඉතින් මම ඒ දේවල් ගැන කතා කරනවා. ඊට පස්සේ තව දේවල් ගැන කතා කරන්න තියෙනවා ඉදිරියේදී අපි එන්ජින් ගැන හැමදේම ගැන ඉලෙක්ට්‍රිසිටි හැම කම්පෝනන්ට් එකක් ගැනම මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මගේ වීඩියෝ එක ඔයාලා රැඳිලා ඉඳී කියලා මම හිතනවා. හැමෝටම ස්තුතියි.